Hello everyone. ඉතින් ඔන්න ඔයාලා අදත් join වෙලා ඉන්නේ Kaveen Sachinda YouTube channel එකේ English with Smile YouTube course එකත් එක්ක. ඉතින් මේ වෙනකොට අපි tenses දෙකක් ගැන කතා කරලා තිනවා. Basics ටික ඉවර කරලා tenses වලට ආවා. ඉතින් tenses වල present tense, past tense ගැන කතා කරා. මම හිතනවා ඔයාලට මතක ඇති කියලා. ඉතින් අපි යන්නේ තුන්වෙනි tense එක. ඒ කියන්නේ simple tenses වල simple present tense, simple past tense ඉවර කරලා simple future tense එකට තමයි එන්න හදන්නේ. ඉතින් මේකත් අර වගේම ඉතාමත් වැදගත්. ඒ වගේම ඉතාමත්ම ලේසි ටෙන්ස් එකක්. ටෙන්සස් වලින් ලේසි මේක කියලා කිව්වොත් ඇත්තටම හරි. ඉතින් අපි බලමු ගිහිල්ලා කොහොමද මේකේ ටෙන්ස් එකේ ටෙන්ස් එක හදන්නේ කොහොමද, ක්වෙස්චන් ෆෝම් එක කොහොමද, නෙගටිව් ෆෝම් එක කොහොමද හැදෙන්නේ කියලා. ඉතින් යන්න කලින් මතක් කරන්න ඕන ඔයාලගේ යාළුවන්ටත් ඉන්වයිට් කරන්න. තාමත් channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඊට පස්සේ Facebook එකේ page එක තියෙනවා Kaveen Sachinda කියලා. ඒකටත් like කරලා තියාගන්න. එතකොට මම ඒකේ link එක share කරනවා. අරට අලුතෙන් episode එකක් දාපු ගමන් ටක් ගාලා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවන්ට invite කරලා එයාලටත් මේක ගැන දැනුවත් කරන්න. එහෙනම් අපි බලමු අපේ lesson එකට ගිහිල්ලා කොහොමද මේකේ වැඩ කරන්නේ අපි කියලා. ඉතින් ඔන්න ඔයාලට පේන මාතෘකාව මොකක්ද කියලා simple future tense. ඉතින් simple future tense ගැන කතා කරද්දී simple future tense කියලා කියන්නේ සරල අනාගත කාලය. සරල අනාගත කාලයෙන් කියන්නේ අපි ඉස්සරහට වෙන්න තියෙන දේවල් ගැන. අපි මේ වෙනකොට present tense ගැන කතා කරේ. කියන්නේ මේ වෙනකොට වෙන දේවල්. මේ වෙනකොට සාමාන්‍යයෙන් සිද්ධ වෙන දේවල් සහ සාමාන්‍යයෙන් සිද්ධ වෙන පොදු දේවල්. ඊට පස්සේ කතා කරා මොකක් ගැනද? past tense එක ගැන. past tense කියන්නේ මේ වෙනකොට වෙලා ඉවර දේවල්. ඊට පස්සේ දැන් කතා කරන්න යන්නේ වෙන්න තියෙන දේවල්. වේවි කියලා අපි හිතන දේවල්. ඉතින් ඒකෙදී අපි යොදා ගන්නවා will කියන කෙනාව යොදා ගන්නවා help එකක් විදියට. ඉතින් will කියන කෙනා නැතුව මේකෙදි මුකුත් කරගන්න බෑ. future tense එකේදී will කියන කෙනා තමයි විශේෂම කෙනා. ඉතින් ඒක යොදාගෙන තමයි මේකෙදි ඔක්කොම question form එක, negative form එක වගේම සාමාන්‍ය basic form එක හැදෙන්නේ අන්න ඒ විදියට. ඒ නිසා මේක ගොඩක් වැදගත්. මොකද future tense එක යටතේ අපිට ඉස්සරහදී හම්බ වෙනවා future tense එක යරුණාට පස්සේ හම්බ වෙනවා future continuous, future perfect සහ future perfect continuous. ඒ වගේම passive form එකෙත් future ප්‍රධාන වශයෙන් කොටස් තුනක් යටතේ ඉගෙන ගන්න තියෙනවා. ඉතින් ඒක නිසා මේක ගැන පොඩ්ඩක් අව탁සේරු කරන්න එපා. හරියට කරගමු. එතකොට ලේසි. මේක තමයි ලේසිම කෙනා tenses වල තියෙන. හරි. ඔන්න මම ඔයාලට සාමාන්‍ය විදිහේ වගන්තියක් ලියනවා. මම මුලින්ම present tense වගන්තියක් ලියන්න. He plays cricket. දැන් මේ වගන්තිය දිහා දැක්කහම ඔයාලට පේනවා කොහොමද තියෙන්නේ. මේ he කියන කෙනා ඒක වචනයි. ඒ වගේම he කියන්නේ pronoun එකක්. ඒ වගේම he කියන්නේ subject එක. මේ වෙනකොට ඔයාලා දන්නවා. එතකොට play කියන එක්කෙනා කොහොමද තියෙන්නේ? මේ he කියන එක්කෙනා ඒක වචන නිසා play කියන එක්කෙනා අගට s එකක් දාලා plays කියන එක්කෙනා බවට පත් කරලා ඒක වචන ස්වරූපයෙන් තියලා තිනවා. එතකොට බලන්න දැන් මෙහෙම තියෙන කෙනා තින්නේ present tense එකෙන්. ඊට පස්සේ දැන් අපි මේක හරවන්න ඕන future tense එකට. future tense එකට හරවන්නේ කොහොමද? මම ඔයාලට මේක ගැන කතා කරද්දී කිව්වා මෙන්න මෙහෙම කෙනෙක් ගැන. මෙන්න මෙයාගේ තියෙන වැදගත්කම තමයි future tense එක කියලා කියද්දිම මෙන්න මේ will කෙනෙක්. තවත් කෙනෙක් ඉන්න future tense එකේදී අපි use කරන ඒ වුණාට මෙයාව අපි වැඩි use කරන්නේ නැහැ. මෙයා විශේෂයි. මෙයා විශේෂ අවස්ථාවලදී විතරයි use කරන්නේ. විශේෂ pronouns කීපයක් එක්ක විතරයි අපි shall කියන කෙනා use කරන්නේ. ඉතින් අපිට වැදගත් කෙනා මෙන්න මේ will කියන කෙනා. ඉතින් මේ will කියන එක use කළා තමයි බොහෝ විට හදන්නේ. බොහෝ විට නෙමෙයි simple future tense එක ගැන කතා කරද්දී 90%ක්ම හදන්නේ will එක use කරලා. ඉතින් එතකොට මේකට කොහොමද will එක use කරලා මේ tense එක අපි හදාගන්නේ future tense එක බවට? මේකෙදි subject එක වෙනස් වෙන්නේ නැහැ. subject එක ඒ විදිහමයි. subject එකට පිටිපස්සට එනවා මෙන්න මේ will කියන helping verb එක. he will. he will කියන එක දැම්මා. ඊට පස්සේ මොකද්ද කරන්නේ? ඊට පස්සේ සාමාන්‍ය විදියට මෙන්න මේ verb එක අරගෙන මේ ඊටු ටික ඒ විදිහටම ලියා ගන්න තමයි අපිට තියෙන්නේ. මෙතනදී බලන්න මේ play කියන එකට s එක දැම්මොත් plays බවට පත් වෙනවා. ඒ වුණාට
මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මෙහෙම දැම්මොත් මේක හරිද? මෙහෙම දැම්මොත් මේක හරිද කියන එක. අපි මේ කතා කරන්නේ simple future tense එක ගැන. තවත් වැදගත්ම දෙයක් තමයි මතක තියාගන්න ඕන past tense එකේදී සහ future tense එකේදී ස්ත්‍රී පුරුෂය කියන්නේ ලිංග ભેදයක් බලපාන්නේ නැහැ. ඒ වගේම ඒක වචන බහුවචන ભેදයක් බලපාන්නේ නැහැ. present tense එකේදී තමයි ඔයාලට මතක ඇති do සහ does කියලා දෙන්නෙක් දාලා අපි හදාගත්තා. ඊට පස්සේ eat කියන කෙනා බහුවචන විදියටත් eats කියන කෙනා ඒක වචන විදියට අපි ඉගෙන ගත්තා. ඉතින් මේ ඔක්කොම එන්නේ present tense එකේදී විතරයි. past tense එක යටතේත් මම ඔයාලට කිව්වා past tense එකේදීත් එහෙම වෙනස් වෙන්නේ නැහැ. ලිංග ભેදයක් සහ singular plural ભેදයක් නැහැ කියලා. ඉතින් ඒ වගේම තමයි මේකෙදිත් මේ will එකත් එක්ක place කියලා දාන්න බෑ. එහෙනම් place එකේ play වෙන්න ඕන. මොකද මේකට present tense එක future tense එක බවට පත් වේදී ඒක ලිංග ભેදය බලපාන එක ලිංග ભેදයක් හෝ singular plural ભેදයක් බලපාන්නේ නැහැ. ඒක නිසා අපි සාමාන්‍ය පරිදි මේක ලියන්න තමයි තියෙන්නේ. He will play cricket. ඔහු cricket සෙල්ලම් කරાવી. අනාගත කාලේ අපි දන්නේ නැහැ තාම සෙල්ලම් කරනවද කියලා. ඉස්සරහට සෙල්ලම් කරાવી. He plays cricket. ඔහු cricket සෙල්ලම් කරනවා. ඒ කියන්නේ දැන් කරනවා. එතකොට මේක කරાવી. අන්න ඒ කරાવી කියන තේරුම වී සෙල්ලම් කරાવી කාවි බෝවි ඒවි අන්න ඒ වගේ ඒ විදිහට තමයි මේක future tense එක හැදෙන්නේ. future tense එක හරිම සරලයි. එතකොට මේක මම දැන් ගත්තේ he කියන ඒක වචන. ඒ කියන්නේ singular pronoun එක. ඉතින් මම දැන් මෙතන ගන්නම් plural pronoun එකක් අරගෙන හදන්නම්. we නම් play එක playම තමයි s එක එන්නේ නැහැ. ඒ මොකද මේක බහුවචන නිසා මේකත් බහුවචන ස්වරූපෙන් තියන්න ඕන. ඔයාලට මතකයිද? We play cricket. ඊට පස්සේ කොහොමද මේක හදන්නේ? දැන් අමාරුද මේක හදන විදිය? මොකක්ද ගන්නෙ? will එක ගත්තා. ඊටු ටික ඒ විදිහටම ලියාගෙන ගියා. බලන්න. මේක තමයි පළවෙනි උදාහරණය. මේක දෙවෙනි example එක. මේක future මේක present මේක future මේක present මේක future මේක පොඩි note එකක් දාගන්න. හරි. එහෙනම් දැන් ඔයාලා දන්නෝ කොහොමද මූලික ස්වරූපය හැදෙන්නේ කියලා. මම අර උදාහරණය ආපහු ගන්නම්. He will play cricket. එතකොට මෙන්න මේ will play. දැන් අපි බලමු ඔයාලට මම මේක හැදෙන ස්ට්‍රක්චර් එක පෙන්වන්න. he කියන්නේ subject එක. will play. එහෙනම් play එකට කලින් එන්න ඕන will කියන helping verb එක. ඒක දන verb එක මොන ස්වරූපයෙන්ද තියෙන්න ඕන? verb එක තියෙන්න ඕන base form එකෙන්. මොකද්ද base form එක කියන්නේ? base form එක කියන්නේ මූලික ස්වරූපය. eat කියන්නේ base form එක. eats උනොත් ඒක base form එක හැදිලා තිනවා. singular බවට පත් කරලා හදලා. ඒ කියන්නේ s එකක් අකට දාලා. එතකොට subject එක තියෙන verb එක තියෙන object එකනේ. object එක. ඔන්න ওই විදියට තමයි මේකේ structure එක හැදෙන්නේ. ඔන්න මේකත් පොඩි note එකක් දාගන්න. මේකටක් ගන්න note එකක් දාගෙන අපි යන් future tense එකේ question form එක සහ negative form එක හදන්නේ කොහොමද කියලා බලන්න. කොහොමද question form එක හදන්නේ? ඉතින් අපි මම අර උදාහරණෙම ගන්නවා. he will
play cricket. ඔන්න දැන් කොහොමද මේක අපි question form එකට හරවගන්නේ? හරිම සරලයි. පොඩිම එකම එක තැනක් විතරයි මේකෙදි වෙනස් වෙන්නේ. අර present tense එකේදී do සහ does කියන දෙන්නම අපි ගත්තා. past tense එකේදී did කියන කෙනාව අරගෙන තමයි හඳුවේ. තානියම ඒ මොකද මේ දෙන්න අරගෙන තමයි present tense එකේදී සහ past tense එකේදී හැදුවේ. මොකද මේ play කියන verb එකකට action verb එකකට තනියම තමන්ගේ වැඩ කරගන්න බැරි නිසා. හරි. දැන් මෙතන action verb එකක් තියෙනවා. අපි දන්න දැන් මේකට තනියම වැඩක් කරගන්න බෑ කියලා. එතකොට අපි බලන්න ඕන මෙයා දිහා විතරක් නෙවෙයි. මෙයාට ඉස්සරහින් තව කෙනෙක් තියෙනවා. will කියන්නේ කවුද? ඒක helping verb එකක්. will කියන්නේ helping verb එකක්. ඉතින් මේක action verb එකක් නෙවෙයි කියන්නේ මේක action verb එකක් නෙවෙයි නම් මේකට පුළුවන් තනියම තමන්ගේ fraction form එක සහ negative form එක හදන්න. ඉතින් මෙතන තියෙන්නේ will play කියන එක. play තනියම නෙවෙයි will play. will එක තනියම නෙමෙයි will play. will play කියන විදිහට තියෙන්නේ. එතකොට මේ play කියන action verb එකට තනියම හදාගන්න බැරි නිසා අපි බලනවා මේ ඉස්සරහින් ඉන්න කෙනා will play කියන කෙනා දිහා සම්පූර්ණයෙන් බලනවා. බලලා ඉවර වෙලා will කියන එක action verb එකකට කරපු help එකක් විදිහට නේද මෙතන අරගෙන තියෙන්නේ. එහෙනම් මතකද he present tense එකේදී he do නෙමෙයි does. he does play cricket. he does play cricket. බලන්නකෝ මේ දෙකම එක වගේ නේද? මේකදී අපි කොහොමද කරේ? මේ does එක ගත්ත ඉස්සරහට. does he does play cricket. does he play cricket? මේකෙදි ගත්ත මේක ඉස්සරහට. එහෙනම් අරකෙදි මොකද්ද කරන්න ඕන? පේනවද? සමානයි නේද? ගන්න මෙන්න මේ will එක ඉස්සරහට. will he play cricket? බලන්න කොච්චර සරලද කියලා. අන්න ඒක නිසා තමයි මම කිව්වේ මේක තමයි සරලම එක්කෙනා කියලා. මේක තමයි tenses 12න් තියෙන සරලම එක්කෙනා. මොකද මේ will එක අපිට ඒගොල්ලෝ දීලම තියෙනවා. මෙතන future tense එකේදී will එක පෙන්නලම තියෙනවා. ඒක නිසා ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ අකුරු හතර තියෙන ස්ථාන ටික වෙනස් කරන එක විතරයි. එකම දේ අපිට කරන්න තියෙන්නේ මේ will එක ඉස්සරහට ගන්නවා. ඊටු ටික ඒ විදිහටම පෙළිලියෙන් යන බලන්න. will he play cricket? බලන්න කොච්චර ලේසිද කියලා. මේක පළවෙනි example එක. මේකට අංගන note එකක් දාගන්න. අපි තව example එකක් ගමු. we will drink milk කියලා ගත්තා. ඔන්න දැන් ලේසි. ඔයාලට පේන්න ඕන drink කවුද ඉස්සරහට ඉන්නේ? will. will එක ගත්ත ඉස්සරහට will we drink milk? මෙතනදී we will drink milk. අපි we will drink milk. එතකොට මේ වේවි කියන අදහස එන්න ඕන. අපි කිරි බෝවි. will we drink milk? අපි කිරි බෝවිද? question the බෝවිද? will we drink milk? බලන්න කොච්චර සරලද කියලා. හරි. ඒකත් එහෙනම් හරි. question form එකත් ඉවරයි. එහෙනම් අපි යන් negative form එකට. හරි. අපේ ඊළඟ මාතෘකාව තමයි මොකද්ද negative form එක. දැන් ඔයාලට question form එක හදන විදිය තේරුණා නම් මේ negative form එක හදන විදිය මට කියලා දෙන්න දෙයක්වත් නැහැ. මොකද පොඩි දෙයයි තියෙන්නේ අල්ලගන්න. බලන්නකෝ මම present tense එක ලියලා පෙන්නන්න. he does play cricket. he does play cricket කියන කෙනාගේ question කරද්දි does එක ඉස්සරහට ගත්තා.
නෙගටිව් කරද්දී අපි මොකද්ද කරේ? මේ නෙගටිව් කියන්නේ නෑ කියලා කියන්න ඕනේ. එහෙනම් මේ does එකට අපි දැම්ම වැඩිපුර පොඩි කෑල්ල. he does නෑ not. he does not play cricket. ඔන්න present tense එක එද්දි කරේ මේ විදියට. මතකද? දැන් බලමු future tense එක එහෙනම් එන්නේ කොහොමද කියලා. he will play cricket. he will play cricket. he will play cricket කියන කෙනා නෑ කියලා කියනවා. ඔහු ක්‍රිකට් සෙල්ලම් කරાવી. ඔහු ක්‍රිකට් සෙල්ලම් කරන එකක් නෑ. එහෙනම් අන්න අරකේ වගේම මොකටද වෙනස්කම සිද්ධ කරන්න ඕන? මෙන්න මෙයාට. මෙයා තමයි helping verb එක. මෙන්න මෙයාට තමයි වෙනස්කම සිද්ධ කරන්න ඕන. he will not play cricket. he will not play cricket. ඔහු ක්‍රිකට් සෙල්ලම් කරන එකක් නෑ. බලන්න කොච්චර සරලද? ඔන්න ඔච්චරයි තියෙන්නේ. නෙගටිව් ෆෝම් එක. මෙච්චරයි. තව එක්සැම්පල් එකක් ගමු. we will drink milk. අපි කිරි බෝවි. අපි කිරි බොන එකක් නෑ. we will not drink. we will not බොන එකක් නෑ. will එකට දැම්ම not එක හැදුව නෙගටිව් ෆෝම් එක. will එක ගත්ත ඉස්සරහට හැදුව ක්වෙස්චන් ෆෝම් එක. ඔන්න ඔච්චරයි තියෙන්නේ නෙගටිව් ෆෝම් එකේදී. බලන්න කොච්චර සරලද කියලා. කොච්චර සරලද? ඕනම present tense වගන්තියක් කොයි විදියට කොහොම දීලා හදන්න කිව්වත් future tense එකට හරවද්දි හැදෙන්න ඕන. will කියන කෙනා එන්නම ඕන අනිවාර්යයෙන්ම ඕක හැදෙන්න. ඊට පස්සේ ක්වෙස්චන් ෆෝම් එක සහ නෙගටිව් ෆෝම් එක හරවද්දි will එක තමයි will එකට තමයි තියෙන සෙල්ලම් ඔක්කොම දාලා අපි මේව කරන්න ඕන. දැන් මේ පාඩම අමාරුද? පොඩ්ඩක් ඔයාලගෙන් අහලා බලන්න කොච්චර ලේසිද මේ ලෙසන් එක කියලා. නේද? හරි. ඉතින් ඔන්න එහෙනම් future tense එක ගැන අපි අද කතා කරලා ඉවර කරා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති කියලා හිතනවා මම. මොකද මේ ලෙසන් එක ගොඩක්ම ලේසි. මම හිතන්නේ මෙච්චර දවසක් උගන්වපු දේවල් වලින් ලේසිම දේවල් වලින් එකක්. ගොඩක්ම ලේසි. මොකද අපි මේ වෙනකොට present tense සහ past tense ගැන කතා කරපු නිසා මේක තවත් ලේසි. ඉතින් එහෙනම් අදට මම ලෙසන් එක නවත්තනවා. ඉතින් ඔයාලට මුලින් කියපු දේම තමයි ආපහු කරන් තියෙන්නේ. ඉතින් මුලින්ම join වෙන lesson ටිකත් එක්ක බලලා step by step නොමිලේ ඉගෙන ගන්න පුළුවන් ඕන කෙනෙක්ට channel එක subscribe කරලා තියාගන්න. ඕන කෙනෙක්ට පුළුවන් ඇවිල්ලා join වෙන්න. ඉතින් එහෙනම් මම lesson එක නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.